මේ තියෙන්නේ මචං. මේ කොතනද අපි යන්න ඕනේ? Park office checkpoint Universe Vegas pool Vegas Fall එකයි Universe End එකයි Greater World End එකයි අඩු තුන් දෙනා trail das මෙතනද වැඩ ගන්නේ යාළුවේ ඒ මොකද ඔගේ දස්ටි යාළුවෝ යවලා මේ ෆිසිකල් ලැබ්ලි අප් යාළුවද ලොක්කා කේස් එක කරලා ඉන්නේ මේ අපුතරේ කියන ඔව් මේ දොබලන් වැඩ කරන්නේ තමයි දැම්මේ මෙහෙම කරලා කියන්නේ කම්පියාගේ ආවා පොරගේ නම්බර් එක වැඩ නෑ මම කෝල් කරන්නේ නෑ මේ මනුස්සයාගේ නම තියන්න බෑ නම කියනවා නම මේ නෑ නෑ මේ පොර චොර වෙලා ඉන්නේ කේස් එකද ලොක්කා ඔප්පර ඉන්න දාන්න එපා කියලා ඉන්නේ පොරගේ නම කියන අය මොකද කරන්නේ උලන්නේ මොනා කරන්නේ music ඕන්න යාරු යුරේස් යාළුව බලා ඕන්න යුරේස් යාළුව නෑ ඉවරයි නේ ඉතින් තව පොඩ්ඩෙන් යන්නත් නෑ අද ඉන්න බව ඇත්ත බලා ඉදර බලයලා